අශෝක තිලකරත්න ගුවන්විදුලි මාධ්‍ය ශාස්ත්‍රයේ නම රැඳු නමක්. අශෝක තිලකරත්න මැතිතුමාව අපි හඳුන්වන්නේ ඉතාමත් ගෞරවනීය විදිහට අශෝක අයියා කියලා. මොකද අපේ ගුවන්විදුලි ගුරුවරයෙක්. ඒ නිසා මම හිතන්නේ මේ සාකච්ඡාව පුරාදීත් මට ඒ නම තමයි කියන්න වෙන්නේ අශෝක අයියා. දැන් අශෝකයා මේ අශෝක තිලකරත්න කියන පුද්ගලයා ගැන අද ඉන්න අශෝක තිලකරත්න කියන පුද්ගලයා ඔබ කුඩා අවදියේ මෙන්න මේ විදිහට තමයි මේ අද අශෝක තිලකරත්න විය යුත්තේ කියලා මොකක් හරි අදහසක් කල්පනාවක් බලාපොරොත්තුවක් කියලා කැක්ටිුණා. ඇත්තටම එහෙම බලාපොරොත්තුවක් තිබුණා. මේ බලාපොරොත්තු ඇතිකලේ මම හිතන්නේ යම් කිසි ආකාරයක වූ භෞතික වස්තුවක් නැත්නම් අජීවී වස්තුවක් විසින් කියලා මට කියන්නේ. ඒ තමයි ඒ කාලේ බොහොම විරලව තිබුණු ලංකාවේ බොහොම විරලව තිබුණු ඒ අවධිය වන විට ලංකාවට හඳුන්වා දීපු ගුවන් විදුලි යන්ත්‍රය. අපේ ගෙදරට තිබුණා අර ලොකු බෝතල් වගේ බෑල්ස් වලින් ප්‍රධාන විදුලියෙන් වැඩ කරන GC වගේ ගුවන් විදුලි යන්ත්‍රය. දැන් ඔක ගෙනාවම මට මතකයි සමන් අර ඔයාලට මතක ඇති රූපවාහිනිය කාලේ එක දෙකක පමණයි ඉස්සලා රූපවාහිනිය තිබුණේ. ඒ කාලේට චිත්‍රපටි එහෙම පෙන්නනකොට ගමේ නැත්නම් පළාතේ ඔක්කොම වගේ එනවා ඒ රූපවාහිනිය තියෙන ගෙදරට මේක නරඹන්න. අනේ ඒ වගේ කාලයක් තමයි එදා ගුවන් විදුලි යන්ත්‍රයටත් තිබුණේ. ගුවන් විදුලි යන්ත්‍රයට තවට මිනිස්සු එනවා මේක අහන්න ශ්‍රවණය කරන්න. සමහරවිට කොච්චර සැකද කියනවා නම් ගුවන් විදුලි යන්ත්‍රෙ පිටිපස්සෙන් ගිහලා ඉබිලා බලනවා කවුරු හරි පුද්ගලයෙක් මේක ඇතුලේ ඉන්නවද මේ ඇතුලේ ඉඳගෙන කතා කරන්නේ කියලා. ඔන්න ඔහොම යුගයක තමයි ඔය ගුවන් විදුලියට මම ඇබ්බැහි වුණේ. එදා මට මතකයි බොහොම බරපතල ගැඹුරු හඬවල් දේවිස් ගුරුගේ මහත්මයා ගැන තාමත් මට මතකයි ඒ ආකාරයෙන්. මට මතකයි ඩී.එස්. සේනානායක අපේ ප්‍රථම අග්‍රාමාත්‍යතුමාගේ අවමගුල් උත්සවයේ ටොරන්ටන් චතුරස්‍රයේදී පැවැත්වෙන අවස්ථාවේ එහිදී කළ සජීවී විස්තර ප්‍රචාරය මම අහගෙන ඉන්නවා. මේ ගුරුගේ මහත්තයා, දොර කරුණාරත්න අබේසේකර මහත්තයා, සරත් විමලවීර මහත්තයා වගේ දැවැන්තයෝ තමයි ඒ විස්තර ප්‍රචාරය කළේ. දැන් මෙහෙම අහගෙන ඉන්න මේ ගුවන් විදුලිය තුලින් චුට්ට මම මේකට ඇබ්බැහි වෙනවා. ඇබ්බැහි වෙලා මට හිතුණා අනේ මටත් බැරිද මේ අරුම පුදුම වස්තුව තුලින් දවසක කතා කරන්න කියලා. ඔන්න ඔක තමයි වස්තු බීජය මගේ මේ අද දින චරිතයට. ඒ අතරතුර තව පොඩි වෙනසක් වෙනවා. දැන් අධ්‍යාපන පැත්තෙන් බැලුවාම මම කොළඹ විද්‍යාලයේ ඉගෙන ගත්තේ. ඉගෙනගෙන දැන් විද්‍යාලයේ ඉස්කෝලේ පිට වෙලා රස්සාව පුත් වෙන්න බැහැ. රස්සාවක් හොයන අතරතුර මට හිතෙනවා නීති විද්‍යාලයේ දෙසට යන්න. ඉතින් නීතිය දෙසට පොඩි නැඹුරුවක් තියෙනවා. නීති විද්‍යාලයට ගිහිල්ලා ආයුධ පොතක් ගෙනල්ලා පුරවලා අර ඇතුල් වීමේ විභාගයට පෙනිස්තුනා. ඉන්සමත්තලා මම අවුරුදුක කාලයක් පළමුවෙනි අවුරුද්දේ කියන්නේ නීති විද්‍යාලයේ නීතිය හදාගන්න. ඔන්න ඔය වකවානුවේදී තමයි මට ගුවන් විදුලියේ සහන නිවේදකයෙක් වශයෙන් තෝරාගත්තයි කියන ලිපිය ලැබෙන්නේ. ඔය සම්දිස්ථාන. ඒ පැත්තට යනවද මේ පැත්තට එනවද කියන බරපතල ප්‍රශ්නෙට මම මැරිලා. මම හිතාගත්තා නෑ මම කළු කබාය ඇඳගෙන අලුත් කඩේ පැත්තේ අසරණ මිනිස්සුන්ගේ කඳුළු වලින් ජීවත් වෙනවට වඩා මම අර ප්‍රාර්ථනා කරපු මුල් පැතුම ඉෂ්ට කරගන්න හොඳයි කියලා මම ගුවන් විදුලියට යනවා. ඒ යන්නේ අමුතුම විදිහට. දැන් මම සිංහල වැඩසටහන අහලා සිංහල ගුවන් විදුලිය කියලා ප්‍රාර්ථනා කළේ. මගේ දෛවයේ වෙලා තිබුණේ මුලින්ම ඉංග්‍රීසි
ගුවන්විදුලි සේවය වැඩ කරන්නේ. ඉංග්‍රීසි නිවේදකයෙක් හැටියට. මේ ඇත්ත වශයෙන්ම සහන නිවේදකයෙක් හැටියට එදා සහන නිවේදකයෙක් කිව්වේ 1.75 පැයකට මුළු දවසම වැඩ කරොත් රුපියල් 12 හොයාගන්න පුළුවන්. ඉතින් ඉක්මවා යන්න බෑ. වැඩ කරත් හොම්බේනේ අර ගන්න තමයි. ඉතින් ඔහොම ඉඳලා අවුරුද්දක කමාරකට පස්සේ තමයි මම සිංහල සේවයට ඉල්ලලා ආවේ. තවත් පරීක්ෂණයකින් මම ගුවන්විදුලිය ඇතුලේ හිටියයි කියලා ඒකමට 아무තු මේ නිදහස් කරුණක් වුණේ නැහැ. තවත් පරීක්ෂණයකට මුහුණ දෙන්න උනා සිංහලංශෙට එන්න. එහෙම ඇවිල්ලා සිංහලංශෙත් සහන් නිවේදක වෙලා ඉඳලා තමයි පියවරෙන් පියවර ඉදිරියට ඇවිල්ලා අද ඒ පියවරත් අවසන් කළා. විශ්වාසයෙන් අතීතයේ මෙනෙහි කර කර ඉන්නේ. දැන් අශෝකය ඔබ මේ ගුවන්විදුලියට මේ සුවිශේෂයක් තිබුණා. ඔබ ඉංග්‍රීසි සහන නිවේදකයෙක් විදිහට ඉන්නේ. ඊට පස්සේ තමයි මේ සිංහල සහන නිවේදකයෙක් වෙලා සිංහල වැඩසටහන් නිෂ්පාදකයෙක් වෙලා ඒ ඔස්සේ ගුවන්විදුලි විවිධ භූමිකා නිරූපණය කරන්නේ. මම හිතන්නේ මෙන්න මේ වගේ මේ අතරතුර ඔබ ප්‍රවෘත්ති නිවේදකයෙක් විදිහට ඔබ නමක් දිනා ගන්නවා. ඒ වගේම සිංහල ප්‍රවෘත්ති නිවේදකයෙක් විදිහට නම දිනා ගන්න අතරතුර ඔබ ඉංග්‍රීසි ප්‍රවෘත්ති නිවේදකයෙක් විදිහට වැඩ කරනවා. මම හිතන්නේ ගුවන්විදුලි ඉතිහාසය ගත්තාම මේ දෙකම මෙහෙම කරපු තවත් අය ගැන මගේ මතකේ නම් අඩුයි. මම හිතන්නේ මගේ මතකේ නැහැ කියලා. නමුත් ඉංග්‍රීසි නිවේදකයෙක් කියන්නේ ප්‍රවෘත්ති නිවේදකයෙක් විදිහට මම වැඩි ප්‍රවෘත්ති කියලා නැහැ. මම හිතන්නේ ප්‍රවෘත්ති ප්‍රකාශ තුනකට වඩා කියලා නැහැ. ඒනු බහුතරයක් ආසියා අංශයේ සඳහා විකාශය කරපු ඉංග්‍රීසි ප්‍රවෘත්ති නිවේදක. ඊට ඇරෙන්න සිංහල ප්‍රවෘත්ති ප්‍රකාශ තමයි මම වැඩිපුර ජීවිත කාලය පුරාම කිව්වේ. ඔබ මේ අතරතුර තවත් කාරණයක් අපි දකිනවා. මේ අපි ආශ්‍රය පටන් ගන්න කාලෙම ඔබ අපේ වැඩිහිටියෙක් විදිහට ආශ්‍රය පටන් ගන්න කාලෙම අපි දකිනවා ඔබ මේ රේඩියෝ ශිල්පය කියන එක මේ රේඩියෝ සංනිවේදන ශිල්පය විතරක් නෙවෙයි මේ රේඩියෝ කාර්මික ශිල්පය පැත්තට ඔබ ප්‍රවණත්වයක් දක්වනවා. ඔව් ඇත්තටම ඒක මගේ හොබි එකක් නැත්නම් විනෝදාංශයක් වුණා. ගුවන්විදුලි යන්ත්‍ර අලුත් වැඩියා ගැනීම. මම ගිහලා විදුලියෙන් මම වැඩ කරලා තියෙනවා සමහර අවස්ථාවලදී. කොහොම වුණත් මට ඒ කාලේ පුළුවන්. ඔය වැල්ස් ගුවන්විදුලි යන්ත්‍රයක් ඒ සම්බන්ධ වෙන උපකරණ අලුත් වැඩියා ගන්න. පස්සේ ට්‍රාන්සිස්ටර් ගුවන්විදුලි යන්ත්‍ර මට අලුත් වැඩියා කරන්න පුළුවන් වුණා. නමුත් පස්සේ චිප්ස් නැත්නම් IC වගේ තාක්ෂණය දියුණු වුණාට පස්සේ මට ඉතින් එහාට යන්න අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. මම ඒක ප්‍රොග්‍රෑම් දැක්වේ නැහැ. ඒ අතර ඔය ඒ පිළිබඳ උනන්දුවක් තිබුණ කාලේ මට කියන්නේ මගේ අලුත් වැඩියා කිරීමේ සහ අමතර උපකරණ විකිණීමේ සාප්පුව තිබුණා. ඒක පැත්තේ අවුරුද්දක් දෙකක් විතර ඒ සාප්පුව පවත්වාගෙන ගියා. මේ තිබුණු ගුවන්විදුලිය කියන ඒ මාධ්‍යයට තුන පිස්සුව නිසා. දැන් ගුවන්විදුලි සංනිවේදන මාධ්‍ය ඇතුලේ ඔබ විවිධ භූමිකා නිරූපණය කරනවා. නිවේදකයෙක් විදිහට, ප්‍රවෘත්ති නිවේදකයෙක් විදිහට, නිෂ්පාදකවරයෙක් හැටියට, වැඩසටහන් සම්පාදකවරයෙක් හැටියට මේ ආකාරයේ විවිධ භූමිකා. විස්තර විචාරකයෙක් විදිහට. දැන් මේ භූමිකා දිහා ආපහු හැරිලා බලද්දී වඩාත්ම කිට්ටු කවුද ඔබට? ඒ කාලේ වඩාත්ම කිට්ටු පුද්ගලයන් ගණනාවක් මේ හිටියා. ඇත්ත වශයෙන්ම කියොත් වක්ම කිට්ටුවෙන්ම හිටියේ දැවැන්තව තමයි තිලක සුදානන්ද සිල්වා මහත්මිය. ඒ වගේම මඩවලස් රත්නායක මහත්තයා. ඒ කාලේ මුලින්ම සිංහල සේවා අධ්‍යක්ෂ වෙලා හිටියේ එච්.එම්. ගුණසේකර මහත්මයා. අදත් මම හැරලා බලනකොට ඒ අතීතයේ දිහා අදත් මම කියන දෙයක් තමයි මට මගේ ගුවන්විදුලි ජීවිතය තුළ හම්බ වෙච්ච සුන්දරතම අති සුන්දරතම මිනිසුන් තුන්දෙනා තමයි ඒ අතට මම කියලා. අනිත් අය සුන්දරයි කියනෝ නෙමෙයි මේ. වඩා සුන්දරතම
මිනිසුන් තුන්දෙනාමයි ඒ. ඊට අමතරව ඒ කාලේ ගුවන්විදුලියේ කොරිඩෝර් එක ගියත් සමන් හම්බෙන්නේ දැවැන්තයෝ තමයි. ඇගේ හැප්පුණත් ඒ පරමකරණ මහත්තයාගේ එහෙම නැත්නම් මල්ලසේකර මහත්තයාගේ එහෙම නැත්නම් අධිකාර මහත්තයාගේ ඒ කාලේ. ඒ වගේ ප්‍රාඥයෝ විද්වතුන් දැවැන්ත පුද්ගලයන් ඇසුරු කරපු තැනක් තමයි ගුවන්විදුලිය. අද මේ වුණාට. ඒ කාලේ ගුවන්විදුලි දිහා ආපහු හැරලා බලද්දී අශෝකය මොකද්ද වඩාත්ම තදින්ම ඔබේ මතකයේ කෙටිලා තියෙන අවස්ථාව? වඩාත්ම කෙටිලා තියෙන අවස්ථාවල් ගණනාවක්ම තියෙනවා. ඉතින් මේ හැම එකක්ම මේ අවස්ථාවේ හරියටම නිවැරදි ලෙසම මගේ මතකයට නම්ම ගැනීමේ අපහසුතාවයකුත් තියෙනවා. නමුත් මට මතක් වෙනවා මෙන්න මෙහෙම සිද්ධියක්. ඒක එක්තරා ගුවන්විදුලි වැඩසටහන් වලට සම්බන්ධ දෙයක්වත් නෙමෙයි. නමුත් 1973 වසර වෙනකොට ගුවන්විදුලියට පත් වෙනවා අලුත් සභාපතිවරයෙක්. ඒ තමයි ශ්‍රී ලංකා සිවිල් සේවයේ එතෙක් ගුවන්විදුලියට ඇවිල්ලා තිබුණේ ශ්‍රී ලංකා සිවිල් සේවයේ නිලධාරීන් තමයි මේ වසරේ එන්නේ 73 තියෙන්නේ රිජ්වේ තිලකරත්න. දැන් එහිදී විශේෂ වන්නේ රිජ්වේ තිලකරත්න කියන්නේ මගේ සහෝදරයා. ඉතින් මේ වකවානුව තුළ මට මගේ භූමිකාව ඉතාමත් සරලව ගෙනියන්නට හැකි වුණා. මගේ අයියා සභාපති නැත්නම් අධ්‍යක්ෂ ජෙනරාල් කියලා අශෝක තිලකරත්න කියන චරිතය වෙනස් කරගන්නට මට උවමනාන්නේ නැහැ. මම ඉතින් අද හිටිය නැත්නම් ඊට කලින් හිටිය පුද්ගලයාම තමයි අයියාගේ පත්වීම පස්සේ ගුවන්විදුලියේ හිටියේ. මම හිතන්නේ පොඩි පූර්ණයක් කළොත් දැන් රිජ්වේ තිලකරත්න සභාපති සහ අධ්‍යක්ෂ ජෙනරාල් වෙලා පත් වෙලා එනවා. අශෝක තිලකරත්න දෙවිතුන් නිවේදකයෙක්. දෙවෙනි ශ්‍රේණියේ නිවේදකයෙක් විදිහට සේවය කරනවා. මම හිතන්නේ ගුවන්විදුලියේ බහුතරේ මම හිතන්නේ කවුරුත්ම වගේ දන්නේ නැහැ මේ අශෝක තිලකරත්න සහ රිජ්වේ තිලකරත්න සහෝදරයන් කියලා. මේ සහෝදරකම දැනගන්නේ මේ පත්වීම ලැබලා ටික කලකට පස්සේ ඔබේ ආදරණීය පියාණන් ඒ අවස්ථාවේ තමයි මේ ගුවන්විදුලිය දැනගන්නේ අශෝකගේ අයියා මේ රිජ්වේ තිලකරත්න කියන්නේ. ඔව් සාතියෙන්න. ඒ අවස්ථාවේ තමයි බහුතරයක් දැනගන්නේ. ඉතින් ඊට පස්සේ මම කියන්නට ආවේ ඊට පස්සේ 74 වෙනි විට මට ඊළඟ මගේ ප්‍රොමෝෂන් උසස් වීම තියෙන්නේ නිෂ්පාදක තනතුරට. දැන් මේ සඳහා ආයුධපත් මම යොමු කළා පරීක්ෂණය සඳහා කැලෙව්වා. විනිශ්චය මණ්ඩලයේ ඉස්සරහා පරීක්ෂණය පැවැත්වුණා. මම නිර්දේශ වුණා මම සුදුසු නිෂ්පාදකවරයෙක් හැටියට කියලා. නමුත් අයියා පත්වීම දෙන්නේ නැහැ. වෙන දෙනෙකුට පත්වීම දුන්නා මට දුන්නේ නැහැ. ඔන්න ඕකට විරෝධයක් ඇති වුණා ගුවන්විදුලිය ඇතුළේ. එතකොට ගුවන්විදුලිය දන්නවා මේ අහවලයි සම්බන්ධය දන්නවා. අද ඔයා විශ්වාස කරන්න ගුවන්විදුලියේ තිබුණු සියලු වෘත්තීය සමිති ඒකාබද්ධව ඊට විරුද්ධව දැක්කා. මගේ මතකයේ තිබෙනවා ළමයින් වශයෙන් ළමා පිටියට සම්බන්ධ ඔබ සහ ඔබේ පිරිසත් ඒ සඳහා දායක වුණා. අපි මම හිතන්නේ ජීවිතේට මම ලියපු එකම පෙත්සම ලියලා අපි පෙත්සම ඉදිරිපත් කරා සභාපතිතුමාට. ඊට සභාපතිතුමා අපු කැඳෙව්වා. කැඳවලා අපිට විමසීම් කළා. අපි ගිහලා කවුරුද දැක්කුවා? ළමයි කවුරුද දැක්කුවා? යා අපි සහෝදරයා වෙන්න පුළුවන්. මොකද ඇසුස්නවා ඇයි දෙන්නේ නැත්තේ? ඒක හරි අසාධාරණයි කියලා මේ හැමම කියන්නේ දේශපාලන වශයෙන් ගත්තත් විවිධ දේශපාලන පක්ෂවලට වෘත්තීය සමිති, එතකොට කාර්මික වෘත්තීය සමිතිය, ඒ කාලේ ප්‍රබල වෘත්තීය සමිතිය තමයි CMU එක. CMU එක ඔක්කොම අහගෙන හිටියා. හැබැයි තීරණය වෙනස් වුණේ නැහැ. අන්තිමට ඇමතිතුමාට ඒ කාලේ හිටිය RS ප්‍රවැමතුමාට සිදුණා මේ මැදිහත්ලා පත්වීමේ ලිපිය අමාත්‍යාංශයට ගෙන්නලා එයාට අසන්නල වකින්න. මොන විදිහට තමයි මම හිතන්නේ ඇමතිවරයෙක්
ගේ අස්සන යටතේ පත්වීමක් ලැබපු එකම පුද්ගලයා මම වෙන්න පුළුවන් ගුවන්විදුලියේ. එකම සුදුසු පුද්ගලයා. ඔව්. දැන් මේ වකවාන විශේෂයෙන් මේ ගුවන්විදුලි රින්ගිට කරා. ගුවන්විදුලි ස්වර්ණමය යුගයක් කියලා තමයි බොහෝ දෙනා හඳුන්වන්නේ. විවිධාකාර වූ නව වැඩසටහන් ආපුති හඳුන්වා දීම. ඒ වගේම ගීත කලාවේ පෝෂණය සඳහා සිදු කළ පර්යේෂණාත්මක මෙහෙවර මේ සියල්ල. එතකොට මේ කාලේ මේ ස්වර්ණමය යුගයේ ගුවන්විදුලියේ දැන් ඔබට සහෝදරයා පත්වීම දෙන්නේ නැහැ. මේකට විශාල කලබගෑනියක් ඇති වෙනවා. අශෝක තිලකරත්නට මොකද හිතෙන්නේ? ඇයි මට මෙහෙම වෙන්නේ? ඒ ගැන කම්පාවක් තිබුණාද නැත්නම් දුකක් තිබුණාද? කම්පාවක් තිබුණ නැහැ කිව්වොත් මම සහෝදරයා කියන්නේ යම් කිසි ආකාරයක කම්පාවක් තිබුණා. නමුත් මට ඒ තරම් දුකක් එහෙම නැත්නම් කේන්තියක් ඒ වගේ දෙයක් තිබුණේ නැහැ. නමුත් එහි තවත් සිද්ධියක් තමයි දැන් සහෝදරයා ඒ කාලේ හැම සතියාන්තයකම සෙනසුරාදා අපේ නිවෙස්ටි අපි බතරමුලේ එනවා දහවල් කෑම සඳහා. දැන් ඔය කියන සිද්ධිය ආසන්නේ දවසක් ආ වෙලාවේ අම්මා මගෙන් අහනවා ඇයි පුතේ මේ මල්ලිට මේ සුබ්ස්කන් තියලා මේ රස්ස මේක දෙන්න නැත්තේ? ඒක දෙන්න කියලා කියනවා. එහෙම කළා ඔළුව වනලා ආගෙන ඉඳලා යනවා. ඒ තමයි ඊපස්සේ ආවේ. ඊට පස්සේ කැමරාවට ආවේ නැහැ. ගෙදර අවුරුදු ගානක් යනකම්. ඉතින් ඔන්න ඒ විදිහේ චරිතයක් ඒක. නමුත් ඒ අමනාපයක් තිබුණා. එයා එදා ඒ කළ දේ කෙතරම් නිවැරදිද කියලා මට හිතුනේ අවබෝධ වුණේ 1977 ආණ්ඩු පෙරලියක්. ඒ ආණ්ඩු පෙරලියක් සමග අපි දුටුවා දැක්කා කොතරම්නම් කලබගෑ ගුවන්විදුලියට සිදු වුණාද කියලා. සමහර මිනිස්සුන්ට පහර දුන්නා. එළෙව්වා. මේ වගේ සිද්ධි වෙද්දි මම කොහොම නිර්පාදිතව ගුවන්විදුලිය ඇතුලේ ඉන්නවා. මේ ආහොලාගේ එකම සහෝදරයා. අන්න එතන එදා මට එහෙම ඉන්න පුළුවන් වුණේ අර සහෝදරයා නැත්නම් බ්‍රිජ්ජේ තිලකරත්න එදා ඒකට නිවැරදි තීන්දුව නිසා. නැත්නම් මට ඒ ආනිසංසයම තමයි විඳින්න වෙන්නේ. හොඳයි. දැන් අශෝක අයියා මේ ගුවන්විදුලියේ නිරූපණය කරපු භූමිකාවන් අතරතුරින් වඩාත්ම කැමති නිෂ්පාදක අශෝක තිලකරත්නද එහෙම නැත්නම් නිවේදක අශෝක තිලකරත්නද නැත්නම් ප්‍රවෘත්ති නිවේදක අශෝක තිලකරත්නද මේ ආකාරයෙන්? මම වඩාත්ම කැමති නිවේදක අශෝක තිලකරත්න. ඇයි කැමති? ඒක තමයි අසන්නන්ට ශ්‍රාවකයින්ට සමීප වෙන්න තියෙන හොඳම අවස්ථාව. අපිට බොහොම ලෙන්ගත්ව අසන්නන් එක්ක කතා බහ කරන්නට මේ නිවේදක කලාව හරියට කළොත් අපිට පුළුවන්. දැන් ප්‍රවෘත්ති නිවේදකයෙක් හැටියට ගත්තොත් ප්‍රවෘත්ති නිවේදක එක්තරා ස්ථානයක සිට යම්කිසි අධිකාරීත්වයක් ඇතිව තමයි මේ ප්‍රවෘත්ති නිවේදනය කරන්නේ. අසන්නන්ගේ මට්ටමේ ඉඳන්නේ. නමුත් සාමාන්‍ය නිවේදකයෙක් එහෙම නෙමෙයි. ඉතාමත් ලිංගත්ව අසන්නන් සමග පිළිසඳරේ දෙනවා. මේ වඩා උද්දීපනය වුණේ නැත්නම් වඩා තවදුරටත් ඉදිරියට ගෙන ගියේ ප්‍රේමකීර්තිගේ පැමිණීමත් සමග ප්‍රේමකීර්තියේ නිවේදන නිදහස් නිවේදන රටාව හඳුන්වා දීමත් සමග ගුවන්විදුලියේ අනිත් අය මේ සඳහා පුහුණු වුණා. ඒ වගේම උනන්දුවක් දැක්වුවා මේ ආකාරයෙන් නිදහස් නිවේදන කලාව නැත්නම් රටාව පාවිච්චි කරලා අසන්නන් අමතන. ඒ නිසා මම කැමති අදට නිවේදකී අහවලා කියලා කියනවා. හොඳයි. අපි මේ රස මතක ඔස්සේ තවදුරටත් ඉදිරියට යමු. මේ විරාමයෙන් පස්සේ. Someone for you. අශෝක තිලකරත්න කියන නිවේදකයා තමයි අශෝක තිලකරත්න කියන චරිතයේ වඩාත්ම කැමති භූමිකාව. දැන් මේ නිවේදකයාට ඔබ කැමති නම්
මේ නිවේදක භූමිකාව පිළිබඳව ඔබ දක්වන ආකල්ප ඔබේ අදහස් මම හිතන්නේ දැනගන්න මේ ප්‍රශ්න සොයනකොට නිවේදක භූමිකාව ගැන මොකක්ද අසෝකගේ කියන්නේ? නිවේදක භූමිකාව කියන්නේ මොම අමාරු කර්තව්‍යයක්. නිස්පර්ශ යන්නේ. හැබැයි සරලව හිතුවොත් සරල විදිහට කරන්නත් පුළුවන්. නමුත් හැමතිස්සෙම අපි එකක් අවබෝධ කරගන්න ඕනේ. මම දන්නේ ඒක. දැන් ඉන්න ඔය නිවේදිකාවන් ඇයි කියා ගන්න අය මේවා පිළිගන්නේ කියලා. නමුත් ප්‍රධාන වශයෙන් අසන්නාගේ දැනුම අවබෝධය ඒ වගේම රස විඳින්න. මෙන්න මේ තුන මූලික කරගෙන තමයි නිවේදකේ තමන්ගේ වැඩසටහන ඉදිරිපත් කළ යුත්තේ. ඒක එදා BBC ගුවන්විදුලි සම්ප්‍රදාය ඊට පස්සේ අපේ ගුවන්විදුලි සම්ප්‍රදාය ඒකේ යම් සංවර්ධිත අවදීන් පහු කරලා අපිට ඉස්සරහට එන්න පුළුවන්. අපි එතනම එක තැනම රැඳෙන්නේ නැතු. ඉතින් මෙන්න මේ කාර්ය භාරයේ ඉටු කරන ගුවන්විදුලි නාලිකා ඇත්තෙන්ම අපේ රටේ ගත්තොත් අපේ රටේ විශේෂයෙන්ම සිංහල ගුවන්විදුලි නාලිකා ගත්තොත් කීපයක් නැත්තේ. නමුත් බහුතරයක් ගැන ඉතාම කනගාටුවෙන් මෑත් කතා කරන්නේ. අපේ භාෂාව තමයි මූලික වශයෙන් ඉතාමත් වැදගත්. මේ භාෂාව රැකීම ගුවන්විදුලියක එහෙම නැත්නම් උපායනයක් වුණා. සතු ප්‍රධාන කාර්යයක් වගකීමක් වුණේ. ඉතින් එහෙම නැතුව මේ භාෂාව රත්නශ්‍රී වරක් කියලා තිබුණා භක්ෂණය කරනවා. භාෂාව භක්ෂණය කරනවා යමෙක් උඩ යන්න උඩ හොයයට යන්න නිරයක් තාම හැදෙනවා. ඉතින් මේ භාෂාව භක්ෂණය කරන්නේ නැතුව සිංහල ඉංග්‍රීසි අච්චාරු දාන්නේ නැතුව සුද්ධ සිංහලෙන් අපිට කතා කරන්න පුළුවන්. අපිට බොහෝම සියුමැලි බොහොම සරල සුමට භාෂාවක් තියෙනවා. සංස්කෘත භාෂාව තරම් ගැඹුරු උච්චාරණය අපහසු එහෙම භාෂාවක් නෙමෙයි සිංහල භාෂාව. හරි සුමට භාෂාව. ඇයි ඉතින් මේකට අපි මේව පැහැදිලි කිරීමේදී මේ ඉංග්‍රීසි කැලකුත් මැදට දාන්න. කැලක් දාන්න කමන්නේ තව. ඉංග්‍රීසි අපි යම් කිසි වාක්‍යයක් කිව්වොත් එතන ඉංග්‍රීසි වචන 4ක් තියෙනවනම් සිංහල වචන 1යි තියෙන්නේ. දැන් මම මෙතනදී කියන්නේ ඉංග්‍රීසි වචන භාවිත කරන්න බෑ. අපිට අවස්ථාව වෙනවා භාවිත කළ යුතු. දැන් උදාහරණයක් ගත්තොත් මේ නවීන තාක්ෂණ යුගයේ පරිගණකය අපිට අමතක කරන්න බෑ. පරිගණකයේ තියෙනවා ප්‍රධාන මොළය නැත්නම් ප්‍රධාන ස්ථානය කියන hard drive කියලා hard disk කියලා. දැන් ඕක අපිට කියන්න පුළුවන් පරිගණකයේ මේ පරිගණකයේ hard disk කියලා hard drive කියලා තමයි සිංහල වචනේ උදාහරණ පුළුවන්. ඒ කියන්නේ දුඩාංගේ කියලා එහෙම පැහැදිලි කිරීමක් කරන්න පුළුවන් තාක්ෂණික වශයෙන්. එහෙම ඇරෙන්න අපි ෆැක්ස් එකෙන් දැන් ආපු රික්වෙස්ට් එක මීළඟට ප්ලේ කරමු කියලා වගේ එහෙම ඇහිලා තියෙනවා. මොනන්තවත් නාලිකාවල කියනවා. ඒ විදිහට නම් මේ නිවේදනය කරොත් මම කැමති නෑ එතන නිවේදනය කරොත් කියලා කියන්න. ඒ විදිහට කියවුවොත් ඒක නිවේදනයක් නෙමෙයි. ඒ කියන එක නම් නිවේදකෙකුත් නෙමෙයි. ඔබට පුළුවන් සමහර කියයි මේ මනුස්සයා අර මොකද වචනේ උත් කියනවා මම පාරම්පරික වෙනස් වෙන්න කැමති නැති එතනම මම අතීතයේ මේ ලීගෙන මනුස්සයෙක් කියලා නැත්තම් පුළුවන් මේ මගේ ප්‍රේම කීර්තිලා වගේ නිවේදකයෝ කොයි ආකාරයෙන් කතා කළේ කියලා පොඩ්ඩක් අධ්‍යයනය කරන්න. එහෙමම ප්‍රේම කීර්තිය අනුකරණය කරන්න කියලා කියනවා නෙමෙයි මම. මොකද එතෙන්දී අපිට
යම්කිසි ඉන්දියක් ලබා ගන්න පුළුවන්. යම්කිසි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මේ කොහොමද සුමට සුලන්තව ගලාගෙන යන ආකාරයෙන් යම්කිසි දෙයක් අපි නිවේදනයක් තුලින් කියන්නේ කියලා. ඒ නිසා ඇත්ත වශයෙන්ම අනිත් අතට ගත්තොත් ඔය නිවේදක නංගිලා මල්ලිලාට මම දොස් කියන්නේ නැහැ. මොකද මම දන්න හොඳ උදාහරණ දෙකක් තුනක් තියෙනවා. කොන්ට සිංහල කතා කරන්න පුළුවන්. මේ නාලිකාවල මයික්‍රොෆෝන් ඉස්සරහට ගියාට පස්සේ තමයි ඔන්න සිංහල අමතක වෙන්නේ. දැන් ඒක හේතුවක් තියෙනවා. ඒ ඔවුන්ගේ වැරද්ද නෙමෙයි. ඒ නාලිකාවල අයිතිකරුවන් නැත්නම් පාලකයන් ඔවුන්ට ඕනෑ විදිහට තමයි නොන් භාෂාව හසුරුවන්නේ. දැන් උන් බැහැරිවොත් එන අපුරගෙන යන්නේ කියලා. රස්සාව නැති වෙනවා. ඒ හින්දා සමහර බොහෝ දෙනා මේ විදිහට කතා කරනවා. නමුත් ඔන්න හොඳට සිංහල කතා කරන්න පුළුවන් බව මම හදාකාරව දන්නවා. එහෙම චාත කීපයක් තියෙනවා. ඒ නිසා මේකට නිවේදකින් විතරක් මේ වගේ කියන්නේ. ඒ නාලිකා අයිතිකාරය. ඒ වගේ මේ නාලිකාවල පාලකී මේ හැම දෙනෙක්ම මේකට වග කියන්නේ. ජනප්‍රිය වීම හෝ එහෙමත් නැත්නම් අර මේ මොකද ඒකට කියන්නේ නැහැ. ඔය එක වාර්තා අනුව පළවෙනි දෙවෙනි ශ්‍රවණ සමීක්ෂණ වාර්තා පළවෙනි දෙවෙනි තැන මේ ගල්ල වඩා ජනප්‍රිය වීමට තමන්ගේ භාෂාව මෙම විකෘති කරනවා නම් ඒක මහා අපරාධයක්. ඉතින් එහෙම කලයි කියලා නිවේදකේ යම්කිසි තෘප්තියක් ලබනවා නම් නැත්නම් යම්කිසි ප්‍රතිලාභයක් ලබනවා නම් ඒක ඇත්තටම වැඩකට නැති ප්‍රතිලාභයක් කියලා. නිවේදකේ කැමවීම තමන්ගේ ගැඹුරු අදහස් අසන්නාට දී. අසන්නාගේ දැනුම වර්ධනය කරන්න ඕනේ. ඒ වගේම තමයි අසන්නා යම්කිසි තැනක ඉන්නවා නම් රසවින්දනයකින් එතනින් තවත් පහළට ඇදලා දාන එක මේ යුතුයකම ඒ ඉන්න මට්ටමින් අසන්නාව තව ටිකක් උඩට උස්සලා තියෙන එක. ඒ සඳහා විශේෂයෙන් සංගීතමය පැත්තෙන් බැලුවාම ඒක අපිට කරන්න පුළුවන්. එතකොට කවිය ගත්තොත් කවිය පිළිබඳ අපිට ඕනතරම් අසන්නාට අවබෝධයක් ලබා දෙන්න පුළුවන්. අපේ සාහිත්‍ය පිළිබඳ, අපේ නාට්‍ය පිළිබඳ, අපේ වේදිකා නාට්‍ය පිළිබඳ, අපේ චිත්‍රපටය පිළිබඳ, අපේ ගීත මේ ගායනා කරන ගීත පමණක් නෙමෙයි ගීත රචනා, ගේය පද රචනා මේ හැම දෙයක් පිළිබඳවම අසන්නාව දැනුවත් කරන එක තමයි අපේ යුතුයම. එවැනි වැඩසටහන් කීපයක් තියෙනවා. දැන් අපේ රූපවාහිනී නාලිකාවල කීපයක එවැනි වැඩසටහන් යනවා. චාලේ වෙනවා. තවත් දෙයක් තමයි නිවේදකයා සම්පත්දායකයා වෙන්න යන අවස්ථාවක් තියෙනවා. නිවේදකයා කිය යුතු සියලු දේ කියලා සම්පත්දායකයා වෙනවා. එමනේ නෙවෙයි. ඒක උදේ ගානේ මම මොකක්ද කියන්නේ? ඔව් එහෙම තමයි කියන්නේ. මොකද මේ නිවේදකයා කියලා ඉවරයි අර කියන්න ඕන හැම දෙයක්ම. ඒ වෙනම ඉතාමත් කෙටියෙන් සම්පත්දායකයාව මේ කෙරෙහි යොමු කිරීම තමයි නිවේදකයා කළේ. එහෙම නැතුව වැල්වට ආරම්භ කීම නෙවෙයි. ඒ සඳහා හොඳම උදාහරණයක් මෙතනදී නම් වශයෙන් කියන්න බෑ. හොඳම උදාහරණයක් සහිත වැඩසටහනක් මේ දිනවල ප්‍රචාරය වෙනවා. ඊතර පෞද්ගලික රූපවාහිනී. යම් කිසි කෙනෙක් මම මේ කියන්නේ කොන වැඩසටහන ගැන ද කියලා ඉගියකින් හෝ දැනගන්නවා නම් අන්න ඒ වැඩසටහන නිවේදකයෙක් වෙන්න ඉන්න කෙනෙක් හෝ නිවේදකයෙක් ඒ වැඩසටහන පොඩ්ඩක් අහන්න නරඹන්න ඔබට වටහා ගන්න පුළුවන් කොහොමද නිවේදකයෙක් වැඩසටහනක් මෙලවන්නේ. ඊටමත් කෙටියෙන් ඒ වැඩසටහන ලස්සනට අරගෙන යනවා. එහෙම නැතුව මේ බොහොම අන්තිමට වෙන්නේ අර අපේ අතර කීමක් තියෙන කන්දක් විලිලා වී පැටියෙක් වගේ අන්තිමට තුරේනේ අන්නේ වැඩිලා. ගොඩාක් කියවන කියන මොකද ඉතිරෙන දෙයක් නෑ. වැඩසටහනට දීර්ඝ කාලයකට ගත වෙනවා. මොකද අන්තිමට ඉතිරෙන දෙයක් නෑ. ඒ නිසා නිවේදකයා හැමතිස්සෙම සංක්ෂිප්තව තමන්ගේ
කිව යුතු දේ කියන්නට ඕනේ. ඒක තමයි අසන්නට උනත් එය අවබෝධ කරගෙන ධාරණය කරගන්න පුළුවන්. නැත්නම් කියවන ගිය අසන්නට දෙන්නේ නැහැ. මේ මොනවද කිව්වේ? මොනවද මතකත් නැහැ. ඇත්තටම අවසානයේදී මේ මනුස්ස මොනවද කිව්වේ? ඉතින් මේ භූමිකාව ඉතාම සරලයි ඒ වගේම ඉතාම ගැඹුරුයි. සොබේ ඔය දීර්ඝ විස්තරයක් සහිතව කිව්ව දේ මට පැහැදිලි වුණ එක දෙයක් තමයි මේ වර්තමානයේ මේ නිවේදකයන් සහ නිවේදිකාවන් කියා ගන්නා බහුතරයකට නිවැරදි නිවේදක මාත්‍රාව අහුවෙලා නැහැ. හරියට හරි. නිවැරදි මාත්‍රාව වුණා නම් අන්න කවුද නිවේදකයා මොකද්ද භූමිකාව නිවැරදිව කරන්නේ කොහොමද කියන එක ඒ මාත්‍රාව හරියට අඳුරගන්න ඕනේ. හොඳයි. දැන් දැන් අපි ඔබේ මේ සංනිවේදන භූමිකාවේ එක අවධියක් එනවා අවසාන අවධිය. ඔබ මේ නාලිකාවක උපදේශකත්වය නැත්නම් පාලනය පැත්තෙන් ඔබ මහා මෙහෙවරක් කරනවා. දැන් මේ මෙහෙවර ගැන ඔබට මොකක්ද කියන්න පුළුවන්? මම දන්නේ ඔය අදහස් කරන්නේ මම හිතන්නේ රජයේ ගුවන් නාලිකාවක උපදේශකයෙක් හැටියට ක්‍රියාකල අවස්ථාවෙන් නෝනේ. අපි නම් වශයෙන් පොරේ ගමන් නැහැ. දක්ෂිණ ගුවන් උපදේශකයෙක් හැටියට ක්‍රියාකල අවස්ථාවේදී මහා මෙහෙවරක් කෙරුණාද නැද්ද කියන එක තීරණය කිරීම මට බාර දෙයක් නෙමෙයි. මට හැකියපමණ මගේ ශක්තිය අනුව යම් කිසි දෙයක් කෙරුණයි කියලා මට හිතෙනවා. ඒ වගේම එක්තරා අවස්ථාවකදී නම පිළිබඳ ප්‍රශ්නයක් මතුවලා අන්තිමට මාත් මැදිහත් වෙලා ඒක ගොඩින් බේරගන්න ඒ පාර්ශවයේ අදහසත් මේ පාර්ශවයේ අදහස දෙකටම සාධාරණයක් තිබුණා. ඉතින් ගොඩින් බේරගන්න මට හැකි වුණා. ඒ නිසා ඊට එහා මහා මෙහෙවර සිද්ධාන්ත කියන එක නම් මට තීරණය කරන්න බෑ. කොහොම හරි ඒ තාම සුන්දර කාලයක් කියලා කියන්න පුළුවන්. ලක්ඛණ්ඩ ගුවන් විදුලිය තුළ මා ගත කරපු කාලය. ජීවිතයේ ආපහු හැරිලා බලද්දී ගුවන් ජීවිතේ වෙන පුද්ගලික ජීවිතය දිහා ආපහු හැරිලා බලද්දී මේ ගත කරපු ජීවිතය ගැන අසෝකයක් තෘප්තිමත් නැත්නම් කම්පා වෙන තැන් තියෙනවා. ජීවිතේ පිළිබඳ කම්පා වෙලා දැන් ඒක වැඩකුත් නැහැනේ. කම්පා වීම වැඩක් නැහැ. කොහොමද තිබුණත් වැඩක් නැහැ. නමුත් ඇත්තටම තෘප්තිමත්. මම බලාපොරොත්තු වුණු දේවල් බොහොම ඉටු කර ගැනීමට මට හැකි වුණා කියලා මම හිතනවා. ඉතින් දීර්ඝ කාලයක් දැන් දශක 7 ඉක්මවා යන අවස්ථාවක මම ඉන්නේ. දශක 8ට ඉතාමත් ආසන්නයි. තව පියවරයි දෙකයි. ඉතින් ඒ ස්ථානයේ සිට ආපසු බලද්දී අතවශ්‍යම මට සතුටු වෙන්න පුළුවන්. ගෙවි ගිය කාලය පිළිබඳව. හැමදේම රාජකාරිය ඇති. ඒ වගේම අපි ජීවිතයේ විඳෙන්නේ නැහැ. මම හිතන්නේ ඔබත් සාක්ෂි දරනවා. ගුවන් විදුලිය තුල ඊට පරිබාහිරව අපි ජීවිතයේ විඳවන්න. ඒ නිසා දැන් සියල්ල ප්‍රමාණවත් ඇති කියලා හිතනවා මට වෙලාවට. තව විඳින්න දැන් ඉතුරු වෙලා නැති නිසා එහෙමත් ඉදෙන අවස්ථා තියෙනවා. මම තව දකින්න එක දෙයක් තමයි දැන් මේ අලුත් මේ ඩිජිටල් යුගයේ අලුත් තාක්ෂණය අපට කාන්දුවීමත් සමග අපි බොහෝ මේ පරණ පරම්පරාවේ උදවිය සමහරට අපේ පරම්පරාවේ උදවිය අපේ පරම්පරාවට පසු පරම්පරාව උදවිය මේවා ටිකක් අතේ දුරින් තියාගන්න උත්සාහ කරා. නැත්නම් මේවා දිහා ටිකක් දුරස්ත දීලා බලනවා. හැබැයි මේ අශෝක තිලකරත්න කියන චරිතය
Facebook වගේ මේ ඩිජිටල් මාධ්‍ය ඊටම සමීපව ඇසුරු කරනවා විතරක් නෙවෙයි ඒ වලින් උපරිම ප්‍රයෝජනය ගන්නවා. ඇත්ත වශයෙන්ම මේ නවීන තාක්ෂණය මට බොහෝ විට හිතෙන දෙයක් තමයි අපේ කාලයේ තිබුණා නම් විශේෂයෙන්ම පරිගණකය අපේ කාලයේ තිබුණා නම් අන්තර්ජාලය අපේ කාලයේ තිබුණා නම් අපි ඒ කාලේ කලයි කියන යම් කිසි සේවයක් තියෙනවා නම් ඊට වඩා කොච්චර ලොකු ඊට වඩා කොච්චර වැදගත් සේවයක් අපිට කරන්න තිබුණාද කියලා මට විතක කල්පනා වෙනවා. නමුත් ඒ කාලේ තිබුණේ මෑත කාලේ සම්බන්ධ මට හිතෙනවා අපේ යුගයේ හිටිය දැනට ජීවත් වෙන ඒ පැරණි පරම්පරාව ගුවන්විදුලි පැරණි පරම්පරාව සම්බන්ධ මේ තාක්ෂණයට කිට්ටුලා ඉන්නේ ලං වෙලා ඉන්නේ මම පවුනේ කියලා. මම සියාගල කළ සමීක්ෂණයක් වුණා ඒ එළි වුණා. කිසිම කෙනෙක් අඩුතරමින් ස්මාර්ට්ෆෝන් එකක්වත් පරිහරණය කිරීමේ තරම් ඒ තාක්ෂණයට සමීප වෙලා නැති. නමුත් මම තාක්ෂණයට සම්බන්ධයි මම අතවශ්‍යනාමගේ නිවසේ පුංචි පටිගත කිරීමේ මැදිරි උත්පාදතාවෙන් ගියා දැන්ටත් එය අබලන්න හෝ නටමුණු යමින් හෝ පවතින ප්‍රමාණයකට ඒකම Facebook ඒ වගේම WhatsApp ඉමෝ කියන තාක්ෂණ මම භාවිත කරනවා. ඉතින් පණිවිඩ කොමාරු සඳහා ඊමේල් වගේ දේවල් භාවිත කරනවා. දත්ත ගබඩා කිරීමට මම අන්තර්ජාලීය දත්ත ගබඩාව පාවිච්චි කරනවා. ඒක මගේ දත්ත ගබඩාවේ ඉඩ පරිමාණ ඉතිරි වෙන නිසා මෙන්න මේ වගේ බොහෝදුරට තාක්ෂණයත් එක්ක මගේ හැටියට මගේ වයසත් හැටියට මා දන්නා ධර්මයේ මම ඒක කරනවා. මට හිතෙනවා මම අර මුල යුගයේ ගුවන්විදුලි තාක්ෂණය නැත්නම් ගුවන්විදුලි කාර්මික ශිල්පය පිළිබඳ තිබුණ උනන්දු නිසා මට මේ නවීන තාක්ෂණයට සමීප වන්නට හැකියාව උනන්දුව ඇති වුණා කියලා. මොකද අසෝකේ හිතෙනවා දැන් මේ ජීවිත කාලයේ දැන් දශක 7ක් පුරා ඔබේ ගමන් මඟ දිහා මෙනෙහි කරා. අශෝක තිලකරත්නම මග ඇරිච්ච තැන් තිබුණා. නැත්නම් අතපසු වෙච්ච තැන් තිබුණා කියලා. එහෙම හැඟීමක් තියෙනවා. එහෙම මට මාව අතපසු වෙච්ච තැන් මොන අනන්තවත් තියෙන්නේ. මම හිතපු හැම දෙයක්ම සාර්ථකුණයි ඉටුණයි කියලා මට කියන්න බෑ. ගුවන්විදුලි ඊට පරිබාහිරව ඒවා ගුවන්විදුලි මම ඊට පස්සේ දක්ඛණ්ඩ ගුවන්විදුලි ගියා. එහිදී හෝ ඒවා ඒ සමාජ සිදුවෙන්නට ඇති. නමුත් ඒ ගැන ඒ ගැන කල්පනා කරමින් කම්පා වෙන චරිතයක් නෙමෙයි අශෝක තිලකරත්න කියන්නේ. හැමතිස්සෙම මං කියන්නේ විය යුක්තක් වේ. එය පිළිගැනීමට මම නිතර සූදානම්. අශෝක තිලකරත්න ගැන අශෝක තිලකරත්න වඩාත්ම සතුටු වුණ දවසක් තියෙනවා. තාම ලැබිලා නැහැ. එළිපිටකම් බලන් ඉන්නවා. එන්න බැලකම් බලන් ඉන්නවා. එළඹුණාම සමහරට එය මට නොදැනීම එළඹෙන්නත්. Someone for you යුගයේ නාලිකාව මෙතෙක් නොවිඳි YouTube රසයක් සඳහා වැඩසටහන් පහසුවෙන් තෝරා බේරා ගැනීමට subscribe කරන්න. වැඩසටහන් විස්තර ලබා ගැනීම සඳහා බෙල් අකුණ ක්ලික් කරන්න. Someone for you